Welcome to Eatpal channel. Multiple item locations. Item location කිහිප තැනකට අපිට දාන්න පුළුවන් ද listing එකේ. ඉතින් කලින් කර වීඩියෝ එකකින් නැගුණු ප්‍රශ්නයක් ඒක. ඉතින් හොඳ ප්‍රශ්නයක් හොඳ කුතුහලය දනවන දෙයක් තමයි ඒක. ඉතින් මම ගොඩක් තැන්වල එක කියලා තියෙනවා. Right. Multiple locations කියන්නේ අපි දැන් ලංකාවේ item එකක් direct shipping කරනවා නම් China location එකක් තියෙනවා, US තියෙනවා, මේවා තියාගන්න පුළුවන්ද කියන එක. මොකද කලින් වීඩියෝ එකේ මම කිව්වා USA වලින් දවස් 5කින් විකිනෙන යවන්න පුළුවන් items තියෙනවා. අන්න ඒව ගැන අවධානය යොමු කරන්න පුළුවන් කියලා. එතකොට කටිරා ප්‍රශ්නය තමයි මෙහෙම multiple location තියාගන්න පුළුවන්ද කියන එක. ඇත්තට තියාගන්න පුළුවන්. තියාගන්න කිසිම බැරි කමක් නැහැ. හැබැයි මගේ channel එකේ තියෙනවා location policy කියලා location change කරන තැන ගැන කතා කරලා තියෙනවා. අන්න ඒව ටිකක් බලන්න. එතකොට මේකේ හරියටම eBay එකෙන් කියන්නේ item එක තියෙන location එකේ තියෙන්න ඕන කියලා. Can we list in multiple location? The answer is yes. ඇත්තටම yes you can. ඔයාට මේක මේ list කරන්න පුළුවන්. කිසිම බැරි කමක් නැහැ. එතකොට මගේ scenarios ටික කිව්වේ එකයි. දැන් example එකකට දැන් අපි ඒ කරන විදිහටම path එකම process එකම කියන්න. දැන් කෙනෙක් පටන් ගද්දි ලංකාවේ item එකක් දානවා. right. දාලා අපි හැමෝම දන්නවා දැන් follow කරන විදිය සති දෙක තුනක් තියලා ලංකාවේ item එක ඕකේ වුණාට පස්සේ ඊට පස්සේ තව item එකක් දාලා ඊළඟ පාර උන්න location change කරනවා. එතකොට original location එක China ලංකාවේ තියෙන එකයි China තියෙන එකයි දෙකක් තියෙනවා. ඒතර multiple location එකක් තියෙන්නේ. ඒක කරගෙන යනකොට තව කෙනෙක්ට දැන් මේ AliExpress එකේ තියෙනවා USA location තියෙන ඒවා. ඉතින් අන්න ඒවත් මේ අත්දැක බලන්න හැකියාව තියෙනවා. එතකොට ඒක USA වලින් යන්නේ. මෙතන වැදගත්ම දේ තමයි ඔයා USA දානවා නම් USA වල අනිවාර්යයෙන්ම item එක තියෙන්න ඕනේ. එතකොට ඔයාට බෑ multiple විදියට වෙන තැන් වලින් යවන්න. right. එතකොට USA තියෙනවනේ USA වල විතරයි යවන්නේ. එතකොට USA වල සාමාන්‍ය ගොඩක් කට්ටිය අහන එකක් තමයි USA දාන location එකට කොහෙද දාන city එක කියලා. මම නම් කියන city එක නෙමෙයි state එක විදියට ෆ්ලොරිඩා දාන්න. ෆ්ලොරිඩා වල ගොඩක් ඉන්නව Chinese sellersලා. මගේ ඉන්න sellers එකෙන් බහුතරයක් ඉන්නේ ෆ්ලොරිඩා වල. ඉතින් මම කෙනෙක් ඇහුවත් කියන්නේ ෆ්ලොරිඩා දාගන්න. එතකොට කිසි ගැටලුවක් නැහැ. මොකද එතකොට කෙනෙක් දන්නවා right මේ පැත්තෙම තමයි එන්නේ කියලා. දැන් අපි ලංකාවේ ගත්තොත් අපි මොනවා හරි දෙයක් හදනකොට අපි දැන් මේ ටිකේ වෙනවද දන්නේ නැහැ හරියට. බීගම වෙලද කලාපේ තියෙනවා, කට්නායක වෙලද කලාපේ තියෙනවා. තව එතකොට කොස් ගොඩ පැත්තේ තිබ්බ එකක් ට්‍රේඩ් zone එකක්. අන්න ඒ වගේ zones තියෙනවා. ඉතින් අපි දන්නවා එතකොට මේ කෙනෙක් දන්නවා මෙහින් එන්නේ කියලා. ඉතින් දැන් USA වල වුණත් කෙනෙක් දන්නකොට දකින්නවා like ෆ්ලොරිඩා වලින් මේ වගේ community එකක් ඉන්නවා. ඒකෙන් තමයි එන්නේ කියලා. ඉතින් විග්‍රහ කරලා අහන්න ඕනේ. නැත්තම් මේක නිකන් හිතලා දාලා වා කෙලින්ම මේ මොන්ටානා වගේ දාගත්තොත් හිතන්නේ නැහැ. මොන්ටානාව කියන්නේත් ගොඩක් අර කටි ඉන්න පැත්තක් නෙමෙයි. ඉතින් ඉඩා හෝ ඒ වගේ දාගන්න යනකෝ ඔහියෝ වගේ. ඉතින් අර ෆ්ලොරිඩා වගේ ටිකක් කාර්ය බහුලත්වයේ තියෙන සෙනග ගැවදෙන ඒ වගේ තැනකට දාගන්න. ෆ්ලොරිඩා තමයි ඉතින් මට නම් මම රෙකමන්ඩ් කරන මම දාන්නෙත් ඒ තැන. ඉතින් එහෙම දාගන්නවා නම් ගොඩක් හොඳයි ලොකේෂන් එක දාගන්නකොට. මම පොඩි දෙයක් එකතු කරේ. මොකද ඔයගලන්ට එකකින් ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙන නිසා. Make sure the item will be shipped from the mentioned location. list කරනවා අපි ඒක හරි shift කරන්න ඕනේ location එකේ. right. එතකොට ඇමරිකාව ඇතුලේ ඒක ෆ්ලොරිඩා නෙවෙයි වෙන තැනකින් කියන ප්‍රශ්නයක් නැහැ. but still it's in America. ඇමරිකාවේ තියෙන. ඒතර ඇමරිකාවේ තියෙන ඒ location එකට ඔයා China වලින් හරියවලා හරියන්නේ නැහැ. එහෙම දෙයක් වුණොත් බයගේ pure මේ බයට තියෙනවා මේ response මේ බයට තියෙන හැකියාව එයාට පුළුවන් ඒක රයිට් එකක් එයාට පුළුවන් eBay එකට කියන්න right මෙන්න මේ වගේ දෙයක් වෙලා තියෙනවා මෙයා මට එවලා තියෙන්නේ මෙහෙන්. ඉතින් ඒ අවස්ථාවේදී ඔයා කෙලින්ම manipulation policy එකට යනත් මේ violate එකක් වෙන්නේ ඔයා item එක තියෙන location එක නෙමෙයි අවලා තියෙන්නේ. පටන් ගද්දි මම කියලා දෙනවා right මේක වැරදුනා කියලා ප්‍රශ්න ඒක friendly customer කෙනෙක් කියන්න පුළුවන් ලංකාවේ එක China වලින් කියෝ China එක ලංකාවෙන් කියොත් ওই දෙක මාරු වෙන්න පුළුවන්. ඒක ඉතින් first එක second එකේදී අපිට මේක මේ විසඳ ගන්න පුළුවන් customer එක කතා කරලා. හැබැයි මෙතන මේජර් දෙයක් තමයි තියෙන්නේ මොකද මේ වගේ ඉතින් අනිත් එක තමයි අපි දැන් USA location දානකොට මම අර කලින් වීඩියෝ කිව්වා වගේ ඒකේ තියෙන හැම වෙලෙම ටික high end items. right. ඒ high end items වල යනකොට කෙනෙක්ට ඉතින් දන්නවා right මේක ඇමරිකාව තියෙනවා මට ඇමරිකාව මගේ country එකම වෙන්න ඕන කියලා. දැන් example එකට අපි ලංකාවේ ඉඳගෙන අපි මොනවා හරි item එකක් ගන්නකොට අපි exercise machine එකක් කියලා ඒක ගන්නකොට ඒක මේ වෙන කොහෙන් හරි එනවනම් අපි බලනවා ඇයි මෙච්චර මෙහින් ආවේ කියලා. right. ඒතකොට අනිත් දේ තමයි ඊට අනිත් පැත්තට කෙනෙක්ට tax ගෙවන්න වෙන්න පුළුවන්. පිටරටින් එනකොට. එතකොට කස්ටමර් ඔල්රෙඩි දන්නවා right මෙයා මෙතන බොරුවක් තමයි කරලා දෙන්නේ කියලා.
ඉතින් අන්න ඒ ගැන පොඩ්ඩක් දැනුවත් වෙලා තමයි මේක කරන්න ඕන. මේක ඇත්තටම මේ හොඳ දෙයක් ඉබේකෙන් දීලා තියෙන එක මේ පළි මේ අපිට අයිටම් ලොකේෂන් කීප එක දාන කියන එක. ඒ වගේම තමයි eBay එක ඉන්වයිට් කරන්නෙත් එකයි වෙන වෙබ්සයිට්ස් වල ගිහිල්ලා දාන්නත් කියලා. ඉතින් ඒකෙන් අපි දැනගන්න ඕන හරියාකාරව මේක කරන්න. වැරදියට කරොත් අනිවාර්යයෙන්ම අපිව අල්ල ගන්නවා. අල්ලගත්තට පස්සේ අපි දන්න විදිහට රෙස්ට්‍රික්ෂන් තියෙනවා, සස්පෙන්ෂන් තියෙනවා, මේ ඔක්කොටම මුහුණ දෙන්න සිදු වෙනවා. මේකෙදි තියෙන අනිත් එක තමයි ඩිෆරන්ට් ට්‍රැෆික් එකක් ඔයාලට හැදෙනවා. ඩිෆරන්ට් බයර්ස්ලා යූසර්ස්ලා ටිකක් බිහි වෙනවා. ඒ කියන්නේ ලංකාව හොයාගෙන ලංකාවට සිලෝන් ප්‍රොඩක්ට්ස් කියලා හොයාගෙන කට්ටියක් පිටරටින් බිහි වෙනවා. ඒ අතරතුරේ වාට පුළුවන් මේ හොයාගන්න චයිනීස් ප්‍රොඩක්ට්ස්. නැත්නම් ඒකේ අනිත් පැත්ත. අපි ඩ්‍රොප් ෂිපින් කරනකොට ඩ්‍රොප් ෂිපින් වලට ඒ අයිටම්ස් එක කැමති කට්ටියක් බිහි වෙනවා. ඊට පස්සේ ඔයා ඕක ඇතුලේ ඩිරෙක්ට් ෂිපින් ලංකාවේ තියෙන දේශීය අයිටම් දානවා. මේ මොනවාද ඔය සබනුයි මොනවාද බෙහෙත් ද්‍රව්‍ය නෙමෙයි. අපි හැම කෙනාම කොපි කරන මේ ස්පයිසස් කුළු බඩු නෙමෙයි. ඒව නෙමෙයි. ඉතින් එහාට දිගේ දේවල් ලංකාවේ තියෙන. ඒව ඔල්රෙඩි එස්ටැබ්ලිෂ් මාකට් තියෙන්නේ. ඉතින් අපේම සහෝදර සහෝදරියන්ගේ මාකට් කඩන්න යන්න එපා. ඔයා ගිහිල්ලා අලුත් මාකට් එක හොයන්න. හොයලා බලන්න ඕන තරම් තියෙන පොඩ ඇවිදින්න. දැන් මේ ටික ඇවිදින්න මේ සංචරණ සීමා නැහැනේ පොඩ්ඩක් ඇවිදලා කරලා බලන්න පුළුවන්. මේ වැඩි ඕනේ Facebook එකට ගිහිල්ලා මේඩ් ඉන් ශ්‍රී ලංකා කියලා වෙනම පේජ් එකක් තියෙනවා. එතකොට තව ආත්කම් මේ ගොඩාක් දේවල් තියෙනවා පොඩ්ඩක් සැරිසරනවා නම් ඉතින් ඔය කාලේ නාස්ති කරන්න නැතුව Facebook එකේ හෙට මෙහෙට යන්න නැතුව Tamanට වැදගත් දෙයක් කරලා බලන්න රටටත් වඩා දාය වෙන විදිහට. එතකොට පුළුවන් මේ ටිකක් අපිට පොඩක් අර ආඩම්බරෙන් කියන රයිට් මම දෙයක් කරලා තියෙනවත් කියලා. ඉතින් පොඩි දෙයක් එතනක් කිව්වේ. හරි. එතකොට ලංකාවේ අයිටම් එකක් එතකොට ඩ්‍රොප් ෂිපින් වලට එන ක්‍රවුඩ් එක ඇවිල්ලා ඔයාගේ අයිටම් එක බලයි. එතකොට ලංකාව ගැන නොදන්න කෙනෙක් වුණත් බලයි මේ මෙහිම අයිටම් එකක් තියෙනවා. නිකන් එක්සැම්පල් එකකට හිතන්න. දැන් රට වහලා තියෙන වෙලාවේ අපේ රටට එන්න තියෙන විදේශිකයෝ නැවතිලා තියෙන්නේ. හැබැයි නෝමලි ජෙනරල් ගත්තොත් සාමාන්‍ය ගත්තොත් ඒගොල්ලෝ එනවනේ මේ ඇනුවලි මාසිකව ඉස්සරහම. ඉතින් ඒකට තියෙන මාකට් එක ලංකාවේ තුල තාම තියෙනවා. හැබැයි අපිට පුළුවන් කස්ටමර් නැතුව වර්චුවල් විදියට මේක විකුණන්න. කස්ටමර් වුණත් තියෙනවා. ඒගොල්ලන්ටත් අවශ්‍යතාවයක් ඇති ගන්න. ඉතින් අන්න ඒක ගැන පොඩ්ඩක් හිතන්න හැම වෙලේම. මොකද ඒක අපිට විකුණන්න පුළුවන් ලංකාවට ඇවිල්ලා ටැක්ස් ගෙවාගෙන ඔක්කොම ගෙවාගෙන අරන් යනවට වඩා අපිට පුළුවන් මෙහින් ඒක හොඳ ගානකට දෙන්න. ඒ ටැක්ස් ඒක ඔක්කොම ඉතුරු කරලා දින ගානෙන් අපිට දෙන්නත් පුළුවන්. ඉතින් ඒ කියන්නේ හිතන්න. ඉතින් මම එකයි කියන්නේ හැම වීඩියෝ එකේම හැම වෙලේම අපි try කරන්නේ එක දෙයක් මාතෘකාවකුනේ මාතෘකාවට අදාළ ගොඩක් දේවල් තියෙනවා අපි හිතන්නේත් නැති. ඉතින් මේ පැත්ත ගැන හිතුවොත් අපිට පුළුවන් වෙයි අපිට ගොඩාක් හොඳ තැනකට එන්න මේ eBay මේ විතරක් නෙමෙයි එතනින් එහාට ගිහලා වගේ පර්සනල් වෙබ්සයිට් එකක් හදන්න. එතන කස්ටමර්ස් ටික ෆෝම් කරලා ඊට පස්සේ එතනින් එහාට ගිහිල්ලා ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඒකට අඩිතාලමක් විදිහට මේ eBay කියන මේ platform එකෙන් ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මෙච්චර කාලයකට පුෂ් කරන්නෙත් ඒකයි. අද මේ වීඩියෝ එකෙන් පුෂ් කරන්නෙත් ඒකයි. මේ ලංකාව ගැන මේ අයිටම් ගැන කතා කරනකොට ඒ දේ හිතුන නිසා ගිල ගන්න නැතුව කිව්වෙත් ඒකයි. හරිද? එහෙනම් ওই මල්ටිපල් ලොකේෂන් කියන එක අනිවාර්යෙන් කරන්න පුළුවන්. බය නැතුව හරියට දාගන්න. number 1 rule එක සහ එකම rule එක item location එකේ item එක තිබිය යුතුමයි. ඒතර confuse කරගන්නවා පටන් ගන්නකොට පොඩ්ඩක් එහෙට මෙහෙට කරනවා මේ ලංකාව චයිනා දාලේ දෙක තුන විතරක් ඊට එහා පැත්ත යනකොට හරියාකාරව ඕන තැනකට ඕන විදියකට මේ item locations වලට change කරන්න හැකියාව තියෙනවා. ඒතර මම තව example එකක් දෙන්නම්. මගේ තියෙනවා එක ස්ටෝර් එක ලංකාව ලොකේෂන් තියෙනවා චයිනා ලොකේෂන් එක තියෙනවා USA තියෙනවා ජර්මන් තියෙනවා. ඉතින් මේ හතරෙම මගේ items locations තියෙනවා. ඔය ජර්මන් කියන එකේ මම දැම්මම කියන්න ස්පොකට් එකේ හිටපු කෙනෙක්ගෙන් තමයි මම ඒක දැනගෙන ඒක කරන්න ගත්තේ. ඉතින් ස්පොකට් එක ස්විට්සර්ලන්ඩ් වලින් තමයි මට පොඩ්ඩක් කතා කරලා මේව කරන්න ඒක ස්පොයිල් වුණා. ඒ කියන්නේ අපි කතා නොකරමු. රයිට් එතකොට මේ ඉතින් ඒ අතරතුරෙන් I think මම ඒ දේ කිව්වේ මම ලෝකෙත් එක්ක ගනුදෙනු කරනකොට ගොඩාක් කට්ටියත් එක්ක කතා කරනකොට මම කියනවා රයිට් මෙහෙම දෙයක් තියෙනවා ලංකාවේ මෙහෙම කමියුනිටි එකක් තියෙනවා මේක මෙහෙම කරන්න පුළුවන් ගොඩක් කට්ටිය කැමති. දැන් ඔය ජර්මනියෙන් තියෙන ටිකත් මාත් එක්ක වැඩ කරන හැබැයි මට තාම එක්ස්පෝස් කරන්න කන්ෆිඩන්ස් එකක් නැහැ. ඉතින් ඒ තැන ආවම කරන්න පුළුවන් හැබැයි මම විතරක් නෙමෙයි ගොඩක් කට්ටිය ඇති කරන මේ මම විතරක් කරනවා කියලා නෙමෙයි මම මේ කන්ෆිඩන්ස් එක ඕගලන්ටත් දෙන්න ඕගලන්ට පුළුවන් කරන්න. ඕගලත් කතා කරලා බලන්න. කවුරු හරි කෙනෙක් කියනවා භාෂාව බෑ එහෙම කියලා පිටිපස්සට එහෙම පිටිපස්සට යන්න එපා. තමන් ඉදිරියට යන්න වැරදි හරි කරන්න. අඩු ගානේ 10 දෙනෙක්ට කතා කරලා මේ 100 දෙනෙක්ට කතා කරලා එක්කෙනෙක් හොයාගත්තොත් ඒක ඔයාට යුනික්. හොඳ ට්‍රස්ටඩ් කෙනෙක්. ඉතින් ඒක ගොඩක් මේ ඉදිරියට යන්න දැන් අපි බැලුවොත් අවුරුද්දකට කලින් ඔය කවුරුත් eBay එකට කතා කරන හරිම මේ බයයි. මේකෙන් මොනවා වේද කතා කරන්න බෑ. ඉතින් කන්ෆිඩන්ස් එක බිල්ඩ් අප් කරලා තිනවා, ග්‍රෝ කරලා තිනවා. ඒකෙන් ප්‍රයෝජනය ගන්න. ඒ වලින් තව ඉදිරියට යන්න
මේ platform එකෙන් එළියට ගිහිල්ලා මේ platform එකෙන් ගන්න experience එකෙන් ඔයා ඉදිරියට ගිහිල්ලා ඔයා හොඳට තව දියුණු වෙන්න. අන්න ඒක තමයි මගේ තරමුණ මගේ බලාපොරොත්තුවත් ඒ වගේ කට්ටිය තමයි මම හදන්නත් කැමති වෙන්නේ හදන්නත් ඕන. right හිතන ගොඩක් කට්ටිය හිමත් හැදිලා ඇති කියලා. එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක තියෙන bell hub එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂා group එක තියෙනවා this is යක්ෂකයා කියලා ඒකත් කැමති නැහැ එකතු වෙන එකතු වෙලා දැනුම වර්ධනය කරගෙන ඉදිරියට යන්න එහෙනම් thank you බැලුවට all the very best bring model Sri Lanka happy selling